Hello guys, ඉතින් ඔන්න ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Vlogs of Sithum YouTube channel එකෙන් ගේන පළවෙනි වීඩියෝ එකට. ඉතින් මේක තමයි මගේ Vlogs of Sithum YouTube channel එකෙන් ගේන පළවෙනි වීඩියෝ එක. ඉතින් ඔයාලා අද thumbnail එකේ දැක්ක විදිහට මං ගේන්න යන්නේ ලංකාවේ ප්‍රසිද්ධම YouTubersලාට කතා කරන වීඩියෝ එකක් තමයි අද ගේන්න යන්නේ යාළුවනේ. ඉතින් වැඩි කතා කර කර ඉන්න ඕනේ නෑ. මං මුලින්ම මං ඔයාලට හඳුන්වා දෙන්නම්, මොකද මේ මගේ ෆස්ට් වීඩියෝ එක. මගේ නම ඇවිල්ලා ගත්තාම සිතුම් සත්සර. වයස 13යි, ග්‍රේඩ් 8 වල තමයි ඉන්නේ. ඉතින් අනුරාධපුර දිස්ත්‍රික්කේ තමයි මං ජීවත් වෙන්නේ. ඉතින් ඔච්චරයි කියන්න තියෙන්නේ, වැඩි කතා ඕනේ නෑ. එහෙනම් අපි යමු ශ්‍රී ලංකාවේ ප්‍රසිද්ධම YouTubersලා 6 දෙනෙක්ට කතා කරන්න. ඉතින් ගයිස්, අපි පළවෙනියටම කතා කරන්න යන්නේ හේෂාන් ව්ලොග්ස් අයියට. ඉතින් අපි පළවෙනියටම එයාට කෝල් එකක් අරන් බලමු. අපි කෝල් එකක් අරන් බලමු හේෂාන් ව්ලොග්ස් අයියට. ඉතින් යාළුවනේ හේෂාන් ව්ලොග්ස් අයියාගේ ෆෝන් එක මේ අවස්ථාවේදී වැඩ නෑ කියන්න හරිම ශෝචනීයයි. කෝලින් කියලා තමයි වැටෙන්නේ යාළුවනේ, ඔන්ලයින් නෑ. ඉතින් හේෂාන් ව්ලොග්ස් අයියා අපේ පළවෙනි කෝල් එක ෆේල් වුණා යාළුවනේ, දුකයි. අපි නම්බර් 2 විදිහට අපේ ඩේස් ඔෆ් අශේන් අයියා කෝල් එකක් අරන් බලමු. ඉතින් යාළුවනේ අපි නම්බර් 2 විදිහට අපේ ඩේස් ඔෆ් අශේන් අයියා තමයි කෝල් එකක් ගන්න යන්නේ. ඩේස් ඔෆ් අශේන් අයියාගේ ෆෝන් එකත් වැඩ නෑ යාළුවනේ. අපේ නම්බර් 2 කෝල් එකත් ෆේල්. අපි තුන්වෙනියට කතා කරමු ඩූකා ප්‍රොඩක්ෂන් එකේ අයියට. ඩූකා ප්‍රොඩක්ෂන් එකට අපි කෝල් එකක් කරන් බලමු. ඩූකා ප්‍රොඩක්ෂන් එකේ අයියාගේ ෆෝන් එක නම් වැඩ යාළුවනේ, බලමු උස්සයිද කියලා. උස්සන යාළුවනේ රින්ග්ස් යනවා. නම්බර් 3 failed. කරන්න දෙයක් නෑ යාළුවනේ. අපි ඊළඟට අලුතෙන් ආපු ෆෙන්ගි කුක්ස් වල දන්නවා ඇති සහෝදරයෝ දෙන්න කරන YouTube channel එක කුකින් වීඩියෝස් තමයි යාළුවෝ දාන්නේ. වැඩිපුරම ෂෝට්ස් දානවා. ඉතින් ෆෙන්ගි කුක් අයලාට අපි කෝල් එකක් කරන් බලමු. ඉතින් යාළුවනේ ෆෙන්ගි කුක් අයලාගේ ෆෝන් එකත් රින්ග්ස් යනවා. බලමු උස්සයිද කියලා. පේනවා ඇති. යාළුවනේ ෆෙන්ගි කුක් අයලත් උස්සන්නේ නෑ වගේ මට පේන්නේ. යාළුවනේ ෆෙන්ගි කුක් අයලත් උස්සන්නේ නෑ වගේ. ෆෝන් එක කට් කරමු අපි. ඉතින් යාළුවනේ ඊළඟට අපි කතා කරමු මිනි කැප්ෂන් අයියාට. ඔයාලා හැමෝම දන්න මිනි කැප්ෂන් අයියා. අපි ඉතින් මිනි කැප්ෂන් අයියාට කෝල් එකක් කරන් බලමු. ඉතින් මෙන්න ඉන්නවා අපේ මිනි කැප්ෂන් අයියා. අපි මිනි කැප්ෂන් අයියාට කෝල් එකක් කරන් බලමු. මිනි කැප්ෂන් අයියාටත් අපි කෝල් එකක් කරන් බලමු ගයිස්. මේ කැප්ෂන් අයියාගේ ෆෝන් එකත් වැඩ නෑ. ඔයාලට පේනවා ඇති. රින්ගින් කියලා වැටෙන්නේ නෑ. මිනි කැප්ෂන් අයියාටත් අපි කතා කරා ඉතින් යාළුවනේ. අපි කෝල්ස් ගන්න හිටපු 5 දෙනෙක්ට කතා කරා මං හිතන්නේ. ඔව්, තව එක්කෙනෙක් ඉන්නවා ඒ තමයි KDJ production එකේ අයියා. ඉතින් අපි KDJ production එකේ අයියාට කෝල් එකක් කරන් බලමු. අපේ කසුන් අයියා. ඉතින් ඉන්නවා කසුන් අයියා බලාගන්න. KDJ production එකේ කසුන් අයියා. ඉතින් අපි මෙයාටත් කෝල් එකක් කරන් බලමු. මෙයාවත් ආන්සර් කරයිද කියලා. අපේ පාට් 1 එක තමයි යාළුවනේ මේ ගෙනල්ලා තියෙන්නේ. ලංකාවේ ලොකුම YouTubersලාට කෝල් කරන. ඉතින් අපි ඉස්සරහටත් පාට් 2 3 4 ගෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට ගෙන වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන් එතකොට. අපි KDJ production එක අයියාට කෝල් එකක් කරන් බලමු. ඉතින් KDJ production එකේ අයගේ ෆෝන් එකත් රින්ග් යනවා. බලමු උස්සයිද කියලා. ඔයාලට පේනවා රින්ග් යනවා. බලමු උස්සයිද කියලා. මට පේන්නේ යාළුවනේ KDJ production එකේ අයියා උස්සන්නේ නෑ. අපි කතා කරන්න හිටපු 6 දෙනාටම කතා කරා එක්කෙනෙක්වත් ඉස්සුවේ නෑ යාළුවනේ. හරිම ශෝචනීයයි. ඉතින් අපි පාට් 2 එකෙන්වත් බලමු කවුරුම හරි උස්සයිද කියලා. අපේ කෝල් එක ආන්සර් කරලා අපිට කතා කරයිද කියලා පාට් 2 එකෙන්වත් අපි බලමු යාළුවනේ. ඉතින් පාට් 1 එකේ මිෂන් නම් ෆේල් යාළුවනේ. කවුරුත් අපිත් එක්ක කතා කරේ නෑ. ඉතින් යාළුවනේ එහෙනම් ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. අද වීඩියෝ එක අපි ලංකාවේ ප්‍රසිද්ධම YouTubersලා 6 දෙනෙක්ට කතා කරා. කවුරුත් ෆෝන් ආන්සර් කරේ නෑ. ඉතින් අපි මේකේ පාට් 2 එකත් ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා යාළුවනේ. ඉතින් අපේ channel එක subscribe කරලා තියාගන්න, bell notification all දාලා තියාගන්න. එතකොට අපි පාට් 2 එහෙම දැම්මහම ඔයාලට බලා ගන්න පුළුවන්. නොටිෆිකේෂන් මාර්ගයෙන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අද වීඩියෝ එකට කැමති නම් දැන්ම දාන්න පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා අපේ වීඩියෝ එකට ලයික් එකක්, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලා මං ඉදිරියට ෆුඩ් චැලෙන්ජ්, ඒ වගේ චැලෙන්ජ් වීඩියෝ ව්ලොග්ස් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා අපේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා කියන ගමන් මං ගිහිල්ලා එන්නම්. මම vlogs of Situ. Bye.